ප්‍යාස් චූටි පැක් දැන් අඩු මිලකට රුපියල් 145ක් පමණයි. විශ්‍රාමික අමාත්‍යාංශ ලේකම්වරියක වූ ඩී.කේ. රේණුකා ඒකනායක, හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති සරත් ගාමිණී ද සිල්වා, නීතිඥවරයෙකු වන දිල්ෂාන් කපිල ජයසූරිය සහ කනපතිපිල්ලේ කරුණාහරණ යන මහත්ම මහත්මීන් එහි සෙසු සාමාජිකයින් වනවා. පොලිස් කොමිසමේ මුළු සාමාජිකයින් සංඛ්‍යාව 7ක් වුවත් මෙතෙක් පත්කර ඇත්තේ සාමාජිකයින් 5 දෙනෙකු පමණයි. සෙසු සාමාජිකයින් 2 දෙනෙකු ඉදිරිදී පත්කිරීමට නියමිත ඇතැයි සඳහන්. පසුගියදා අඳුකම් ව්‍යවස්ථා සභාවේ නිර්දේශ පරිදි පොලිස් කොමිසමේ නව සභාපතිවරයා ඇතුළු සාමාජිකයින් පත්කිරීම ජනාධිපතිවරයා විසින් සිදු කරනු ලැබුවා. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ